Hello everyone, welcome back to my YouTube channel, The Honda Diaries. I feel nauseous, believe me. Never had a lot of shit come easy. Had to work hard, struggle just to be me. Had to rise up just so they could see me. Did what I had to do just to feed me. And what was left over I put towards my dreaming. But the only thing in life that has meaning are the things you gotta work for, believe me. To your hands a plan, your own hands can land your own brand. And damn, I feel like no one takes accountability. They want the credibility, convincingly unwilling to put in the fucking hours it takes to get some power. Don't be fucking sour, take a cold shower, scream until you're louder, work until you're prouder, and fuck all the doubters, they're just fucking downers. I swear to God they all let me down. I always fought just to wear the crown. I'm pissed off at these fucking clowns who were all taught they deserve an ounce. It's only worth it if you work for it. It's only worth it if you work for it. I won't stop till they hear me now. I won't stop till I wear the crown. ඔන්න ඉතින් අපි මේ පාර ලෝකල් ටුවර් එකක් නෙමෙයි ගයිස් යන්නේ අපි යන්නේ මැලේසියා වලට. ඉතින් අපිත් එක්ක ක්‍රෝ එකක් යනවා අපේ දම්රෝ එකේ. ඉතින් අපි ගිහිල්ලා බලමු කොළඹ ටු මැලේසියා කොහොමද කියලා. ඉතින් මේ ෆුල් වීඩියෝ එකෙන් කොළඹ ටු මැලේසියා සහ ට්‍රාන්ස්පෝර්ට් හොටෙල් ෆුල් වීඩියෝ එක මේකේ අඩංගු වෙලා තියෙනවා. ඉතින් අතරම මගේ එවීකේ ෆස්ට් ඉන්ටර්නැෂනල් ටුවර් එක. ඉතින් එයා ගොඩක් මේ ගැන එක්සයිටඩ් වෙලා ඉන්නේ, මොකද එයා හරිම කැමති ෆ්ලයිට්ස් වල යන්න. ඉතින් එයාගේ ෆස්ට් එක්ස්පීරියන්ස් එක හින්දා අපි ඒ ගැන ගොඩක් නර්වස් වෙලා ඉන්නේ. ඉතින් අපි ගිහිල්ලා බලමු කොහොමද කොළඹ ටු මැලේසියා එක්ස්පීරියන්ස් එක කියලා. ඉතින් ඔන්න අපි දැන් අපේ ලගේජස් ටික හාන්ඩ් ඕවර් කරලා එයා ටිකට් සුත් අරගෙන ඊට පස්සේ ඩීටි ෆ්‍රීකේජටක් අපි ඇවිද්දා. ඉතින් ගොඩ වෙලාවක් මෙතන රැඳුනේ නැහැ, මොකද අපේ ගේට් එක ඕපන් කරලා තියෙන්නේ දැන්. ඉතින් අපේ ෆ්ලයිට් එක ගැන කියනවා ශ්‍රී ලංකන් එයාලන්ස් තමයි අපි ෆ්ලයි කරන්න හදන්නේ. ඉතින් ඒ අතර අපේ චූටි දෝනි ටිකක් නිදී, මොකද එයා මුළු රෑම නිදී නැහැ. මේ ගමන යන එක ගැන හිතල ගොඩක් එක්සයිටඩ් වෙලා හිටියේ. ඉතින් හැම ෆ්ලයිට්ස් දැක ගම මයි මතව ඇහැරුණා. ඉතින් අපි ගිහින බලමු. Thank you.
පස්සේ අපිට ෂටල් එකක් එනවා ඒක තමයි අපිට යන්න දෙන්නේ ඉතින් අපි ගිහලා බලමු අපි ෆ්ලයිට් එක ගාවට ඉතින් අපේ ෂටල් එකෙන් ටික වෙලාවක් අපි මෙතන හිටියා ඉතින් ඒ අතරතුර මම වීඩියෝ කරගත්තා ඔයාලට පෙන්නන්න කොහොමද අපේ ලැගේජ් අපේ ෆ්ලයිට් එකට හෑන්ඩ් ඕවර් කරන්න කියලා ඉතින් අන ඔය විදිහට තමයි අපේ බෑග්ස් අපේ ෆ්ලයිට් එකට අරගෙන යන්නේ ෂටල් එක මෙතනට ආවට පස්සේ තමයි මේ ඩෝර් එක සිකියුරිටි කෙන ඕපන් කරන්නේ ඊට පස්සේ තමයි අපිට ෂටල් එකට යන්න පුළුවන් චෙක් කළා තමයි අපිට එන්ටර් වෙන්න දෙන්නේ. ඉතින් මම අපි අද ෆ්ලයි කරන්න UL 314 ශ්‍රී ලංකා නෑලන්ස් ඇයාර්ක්‍රාෆ්ට් එකේ. Okay, let's go Malaysia. No man, I still go. Go, go. Hustle every single day I'll be making moves till I'm buried in my grave To the system, I don't wanna be a slave I've been doing shit my way, or the highway And in the driveway, is a nice range Cause I grind through the climb, I invite pain You'll never hear me, bitch, nah, I don't complain Just gotta flip the switch and you can go and obtain Anything you want, anything you need Your mind's got the key ingredient, it's belief They're deceived with the negativity But I just slide right by that energy Even when you feel low, you can still go Even when you feel slow, you can still go Even when there's no hope, you can still go I never answer to no, man, I still go Go, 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 go චෙක්ඉන් වෙනකොට 75% වගේ ෆ්ලයිට් එක ෆුලි බුක් වෙලා තිබුණේ. ඉතින් අපිට එකලඟ ෂීට්ස් අපිට ගන්න බැරි වුණා. ඉතින් මටයි බබටයි විතරයි එකලඟ ෂීට්ස් තිබුණේ. ඊට පස්සේ අපි සෙන්සිටියා පැසෙන්ජර් කියලා අපි චේන්ජ් කරගත්තා අපේ ෂීට් එක. The worst I say and turn them to a game Take the best I say and put them on display On repeat in your brain till you're feeling no more pain Never slow yourself down, you can do some more Push past all the pain and you'll find a door Open it up and finally explore Everything that you thought you could never do before And even when you feel low, you can still go Even when you feel slow, you can still go Even when there's no hope, you can still go I never answer to no, man, I still go Go, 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 still go, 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 slow, go, still go, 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 අපේ ෂෝට් එකට ඕනේ වින්ඩෝ එකෙන් එළිය බලන්න. ඉතින් එයාට
ෂීට් එකේ වාඩි වුණාට පස්සේ වින්ඩෝ එකේ පේන්නේ නැහැ කියලා ආය නැගිටිනවා ආයේ සෙට් වෙනවා මං කිව්වහම ආයතින් ආයමත් නැගිටිනවා යන පේන්නේ නැහැ කියලා කොහොම හරි බොහොම අමාරු වෙනවා මං තාලේ කරගත්තා ඉතින් ෆ්ලයි කරාටම විතරක් වැඩක් නැහැනේ ඉතින් ඒකේ තියෙන විස්තර මොනවද කියලා අපි එවි රීඩ් කරන ගමන් තමයි ගයිස් ඉන්නේ And in the driveway is a nice range Cause I grind through the climb, I invite pain ඔනේ දින අපි මැලේෂියාවට ෆ්ලයි කරන්න තමයි දැන් හදන්නේ ඉතින් ටික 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 යන්න උඩට නගනවා ගයිස් To see with the negativity But I just slide right by that energy Even when you feel low, you can still go Even when you feel slow, you can still go Even when there's no hope, you can still go I never answer to no, man, I still go Go, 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 go But even that could change, you could flip the gray matter like some batter in your brain That's why they say, fake it till you make it A And if you play that game, then you just might make a change Rearrange all the bad to okay Take the worst thoughts saying, turn them to a game Take the best thoughts saying, put them on display On repeat in your brain till you're feeling no more pain Never slow yourself down, you can do some more Push past all the pain and you'll find a door Open it up and finally explore Everything that you thought you could never do before And even when you feel low, you can still go Even when you feel slow, you can still go Even when there's no hope, you can still go I never answer to no, man, I still go Go, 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 still go You can still go Even when you feel slow You can still go Even when there's no hope You can still go I never answer to no Man, I still go Go, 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 අපි බලමු මොනවද බ්‍රෙක්ෆාස්ට් එකට තියෙන්නේ කියලා. මුලින්ම අපිට සර්ව් කරා ඔරෙන්ජ් ජූස් ඊපස්සේ. ඉතින් මොන මම ඕඩර් කරේ මිල්ක් රයිස් විත් ෆිෂ්. ඊට පස්සේ මම දුවට අරගත්තේ ස්ක්‍රැම්බල් එග් විත් සොසේජ්. ඉතින් අපි කාලා බලමු කොහොමද අපේ එයාක්‍රාෆ්ට් එකෙන් දෙන කෑමක කියලා. ඉතින් ගොඩක් රසපාටයි. ඉතින් ඩෙසර්ට් එකට තිබුණා සටියවට කප් එක. Fruits plate එකක් ඉතින් ඒවත් හදන ෆ්‍රෙෂ් එකේ තිබුණා සහ ඔබලන්ට කොෆී එකක් හරි එතකොට මිල්ක් එකක් හරි හදාගන්න ඒ අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ස් ඔත් එකල දෙන්න තිබුණා But even that could change You could flip the gray matter Like some batter in your brain That's why they say Fake it till you make it A And if you play that game Then you just might make a change Rearrange all the bad to okay Take the worst Guys, I'm not be there Malaysia want to end the inne Wala kuru atare Tika tika pe me ganna wa Then Wale hati na Bindi Wale last na Wale ko koi tara Nisan tiga view Wale kira You could never do before And even when you feel low You can still go Even when you feel slow You can still go Even when there's no hope You can still go I never answer to no Man, I still go Go, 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 go,
never answer to no, man, I still go. Go, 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 yo, go, go, go. Hustle hard, hustle every single day. I'll be making moves till I'm buried in my grave. To the system, I don't wanna be a slave. I've been doing shit my way, or the highway. And in the driveway is a nice range. Cause I grind through the climb, I invite pain. You'll never hear me, bitch, nah, I don't complain. Just gotta flip the switch and you can go and obtain anything you want, anything you need. Your mind's got the key ingredient, it's belief. They'll deceive with the negativity, but I just slide right by that energy. Even when you feel low, you can still go. Malaysian airport ticket available in me. Again, thank you very much for Langkawi Airlines. So, we are hospital. I am a very good personally, Mama Yanama, good at Kamati, Sri Lankan Airlines, a good Api, Lanky, Washing, Sri Lankan Airlines, a key. You say, because every government, Nikayana Koto, a pirate, a hanging. අත්තටම හදවතට දැනෙනවා කිසිම බයක් නැතුව අපිට ෆ්ලයි කරන්න පුළුවන් අපේ ශ්‍රී ලංකන් එයාලන්ස් එක්ක. ඉතින් අපිට මෙතන පොඩි වෙලාවක් ඉන්න ඕන අපේ ස්ට්‍රොලර් එක ෆ්ලයිට් එකෙන් දෙනවද නැත්නම් බෙල්ට් එකෙන් ගන්නවද කියලා බලන්න. ඉතින් අපේ ස්ට්‍රොලර් එක ඇත්තටම බෙල්ට් එකට තමයි දාලා තිබුණේ. ඉතින් ටිකක් බලලා අපි ගෙන ආපහු අපි ගියා. ඉතින් ස්ට්‍රොලර් එක ගේමකේ වැදගත්කම කියනවා නම් ඔයාලගේ පොඩි අය කරදරයක් නැතුව සේෆ්ටි එකේ ඒගොල්ලන් අරගෙන යන්න පුළුවන්. ඉතින් ඔගොල්ලෝ ප්‍රශ්නයක් තියෙනවා නම් තියෙන්නේ ස්ට්‍රොලර් එකේ බර අපේ ගිනියන බරට එකතු වෙනවද කියලා. ඉතින් ඇත්තටම කියනවා නම් ස්ට්‍රොලර් එකේ බර අපි ගිනියන කිලෝ ගන්නට එකතු වෙන්නේ නැහැ. අපි හිතමු අපිට කිලෝ 30ක් වගේ ශ්‍රී ලංකන එයාලයින් එකෙන් දෙන්නේ. ඉතින් මේ කිලෝ 30ට අපේ ස්ට්‍රොලර් එකේ බර එකතු වෙන්නේ නැහැ. ඉතින් අපි එනකොට ස්ට්‍රොලර් එකේ ටැග් කරනවා අපි අරගෙන ආවා කියලා. ඉතින් ඊට පස්සේ කිසිම ප්‍රශ්නයක් නැතුව අපිට ස්ට්‍රොලර් එක අරගෙන යන්න පුළුවන්. ඉතින් ස්ට්‍රොලර් එකක් අරගෙන යන්න බලාගෙන ඉන්න කෙනෙක් නම් ඒ ටිප් එකත් ඔයගලන්ට වැදගත් වෙයි කියලා මම හිතනවා. වෙලා ඉමිග්‍රේෂන් එකට යන ගමන් ඉන්නේ. ඉතින් වැදගත් කාරණාවක් තියෙනවා මෙතනදී ඔයගලන්ට කියන්න. අපේ ඇරයිවල් එකේදී අපිට ඉමිග්‍රේෂන්ස් ෆෝම් එකක් පුරවන්න නැහැ. ඉතින් ඒක ඔන්ලයින් තමයි කරන්න තින්නේ. එතන QR කෝඩ් එකක් තියලා තියෙනවා.
ඉතින් ඒ QR කෝඩ් එක ස්කෑන් කරලා එන ෆෝම් සෙට් එක තමයි අපිට arrival එකේදී එන ෆෝම් සෙට් එක අපිට ලැබෙන්නේ. ඉතින් ඒ ෆෝම් සෙට් එක ෆිල් කරලා සෙන්ඩ් කරාට පස්සේ තමයි අපිට ඉමිග්‍රේෂන් එකේ ඒ ඔෆිස කාවට යන්න පුළුවන්. ඉතින් ඒ ඔෆිසර් ඊට පස්සේ අපේ finger marks අරගෙන අපිට තුළට එන්ටර් වෙන්න දෙනවා. ඉතින් දැනගන්න ඕන විශේෂ කාරණාවක් තියෙනවා. ඔගොල්ලෝ අනිවාර්යයෙන්ම ඉමිග්‍රේෂන් ඒ arrival form එක සම්පූර්ණ කරන්න ඕනේ. මොකද ඔගොල්ලෝ ගාව ස්මාර්ට් ෆෝන් එකක් නැත්නම් අනිවාර්යයෙන්ම ස්මාර්ට් ෆෝන් එකක් අරගෙන යන්න. මොකද දැන් එතන arrival forms නැහැ. ඉතින් ඒ වගේම තමයි arrival form එක ෆිල් කරනකොට ඔයගලන්ට අවශ්‍ය වෙනවා email address එකක්. ඉතින් ඔයගොල්ලෝ email එකක් use කරන්නේ නැත්නම් මේ වෙලාවේදී ඔයාලට ඒක exit කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම email එක ඔයගොල්ලෝ පාවිච්චි කරනවා නම් ඔයගලන්ට ඒ ඉල්ලපු තැනට email address එක ලබා දෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයගලන්ගේ arrival එක ඔයගලන්ගේ විසල් විස්තර ටික ඔයගලන්ගේ email එකට එනවා. ඊමේල් එකක් නැතේ බය වෙන්න එපා. ඔයගොල්ලන්ගේ ඊමේල් එක නැතුව වුණා ඒ ඩොකියුමන්ට් එක සෙන්ඩ් කරන එක පමණයි එතනදී අවශ්‍ය වෙන්නේ. ඉතින් අපිට ගිහපු ක්‍රූ එකේ සමහර අයට ඊමේල් ඇඩ්‍රස් තිබුණේ නැහැ. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැතුව ඩොකියුමන්ට් එක සෙන්ඩ් කරලා ඉමිග්‍රේෂන් එකෙන් අවුලක් නැතුව යන්න පුළුවන් වුණා. ඉතින් මේ කාරණාව ඔයගොල්ලෝ කලින් දන්නවත් ඇති. ඇත්තටම මම ඒ ගැන දැනුවත් කරේ ෆස්ට් ටයිම් ඔයගොල්ලෝ මැලේෂියාවට යන කෙනෙක් නම් විතරයි. මැලේෂියා එයාපෝට් එක කියන්නේ ගොඩක් ලොකු එකක්. ඉතින් ඔගලන්ට බලන්නම වීඩියෝ කරා සම්පූර්ණ වීඩියෝ එකක් මෙකි තියෙනවා මැලේෂියා එයාපෝට් එකේ. හරිම ලස්සනයි. ඉතින් ඔන්න දැන් අපි අපේ බෑග්ස් ටික ඔක්කොම බෙල්ට් එකෙන් කැට් කරගෙන ඉවරයි. ඉතින් අපි දැන් යන්න හදන ග්‍රෑන්ඩ් ෆ්ලෝ එකට. මොකද අපේ ටුවර් ගයිඩ් ඇවිල්ලා තියෙ අපි වරගන්න. ඉතින් මේ අපේ ටුවර් ගයිඩ් මිසස් ලීනා. ඉතින් මිසස් ලීනා තමයි අපිට මැලේෂියාවේ තියෙන ලස්සනම ලස්සන තැන් පෙන්වන්න අපිව එක්කගෙන යන්නේ.
අපේ ටුවර් එක යන බස් එක. ඉතින් බස් එකට ඔක්කොම අපේ බෑග්ස් ටික දාගෙන අපි මුලින්ම යන්නේ අපේ ලන්ච් එක අරගන්න. දැන් අපි අපේ ලන්ච් එක අරගෙන ඉන්දියන් රෙස්ටුරන්ට් එකට ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඇත්තටම මෙතන කෑම හරිම රසට තිබුණා. ඔක්කොම ඉන්දියන් ෆුඩ්ස් තමයි තිබුණේ. ඒවා කන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. හරිම රසයි. ඉතින් මෙතන ගොඩක් වෙලා රැඳිලා වීඩියෝ කරන්න ඕනේ නැහැ. ඉතින් ඉක්මනින්ම කාලා අපිට යන්න උවමනා වුණා. මොකද හවස වෙනත් ළඟයි. Thank you.
අපේ හොටල් එකට ඇවිල්ලා ඉන්නේ. අපි අද ඉන්නේ හොටල් මැලියා කොළලම්පුර්. ඉතින් හොටල් මැලියා එක තියෙන්නේ කොළලම්පුර් සිටි එකේමයි. ඉතින් කොළලම්පුර් වල තියෙන ලොකුම ලොකු හොටල් එකක් තමයි මැලියා කියන්නේ. ඉතින් මැලියා හොටල් එක ගැන කියනවා නම් අතරම හරිම ලස්සන සුන්දර ස්ථානයක තමයි මේක පිහිටලා තියෙන සිටි එකේමයි. ඉතින් මේ හොටල් එක ගාවම ෂොපින් මාස් ගොඩක් තියෙනවා. හැබැයි ස්ට්‍රීට් මාකට් නම් ගොඩක් අඩුයි. ඇත්තටම බැංකොක් වල වගේ නයිට් ෂොපින් නම් ඇත්තම නැහැ. සාමාන්‍යයෙන් රෑ 10 විතර වගේ වෙනකොට 9:10 වෙනකොට ෂොපින් මාල්ස් ඔක්කොම ක්ලෝස් කරනවා. වීඩියෝස් කරන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් රූම් එකේ රිවියු එක මම මේ වීඩියෝකින් කරන්නේ. මොකද වීඩියෝ තවත් දික් වෙනවා නැත්තම් ඉතින් ඒක වෙනම වීඩියෝකින් අරගෙන එන්නම්. කොහොමද මේලියා හොටල් එකේ රූම් එක කියලා. ඉතින් ආයිමත් හම්බෙමු 100 ඩයරි සමගින්.